Hari, ada mata kepada bela, abesan mata kepada itu abis abis lagi ini. Satu dekak kapi mata kepada dahayak, gana kata bahagia. Mangkita me kata bahaya tule, ubeh jiwita tek ke gata gahagan napoluan buhu kata dia neti, buhu ati dia neko pada samupata wenda puluan kemak dia neti. Cari tayak kudih itu, deshpal ne cari tayak kudih ne kumas saudara apa, androgan hitiat, hebei me paud kelik jiwite kena Kehal itu le, parisian itu le, jiwite dewal daraganim bedaganim, me dewal kuhumada siddhuune, me gi padatte ke kuhumada jiwita mata kayaan gata kayaune kini kagena, hima uli aubu diak adahasak, mangitanu me ke balan halai te ganna puluan kumak tiye, me hamade apa kini ogera gedaragini anna munahari tiye kini wiswase, mana tiye no, tapi me metana me samwadi itu le mang puluan taram parisan guna me Bahulu obeng, hana me deshpalni ke prasna, deshpalni ke kata, oh, nuasa inne, mukade heitu ama tamai, batteka kata agaradi me deshpalni ke kata nukari inne, beh, namut, meka awam keragan, meka alpawasheng me deval beda hadagan, ini tuh nat samhara deval meka ala dana gan, namu ne bagi awastha ti, namu mukade obengan samaja itu liti ne kata. Obo birat terenaga na me taruna paramparave me tarunyan ge tiena adhasa me dana gatta na hondai gila mata hiduna ebe et mama ai podda kadiyak pasara gatta na onne me meka jeevithaya gana katha baha karumu ewa kohe hari katha karapu ekak oya gana bala ganna hari ahaganna hari puluwan kamak tiyei me meka athule ekata tiena ida adu karala me jeevitha matakama api oya gana yan kiyala avasan mataka padaye tiyenne Sati dekak, tapi me, ikk, pada saat anak kudir meka pati kata kerana, dan me sati dekak meka vikasha evenwa, mungkin dan me dan yang berarti na awasan vikasha kali. Ini langkah mata kepada ini enna kali. Kumar saudara yang mengahani kan, di jiwite, buku ada kimbal, buku mana dulu, buku aragal, balat obu mana dulu. Mehema bautiko obu dakidit me. Hari Jawa sampan, hari kriya sheli pun kelihatan kudia ramai memang, me obo me apa dah kini puluhan kematian. Untuk loko moral lekak tiennu lagi lah, orang kene itu boleh, mungkin ada dekka mahitin orang me, bila murungga tak tiennu lekak tiennu meka, meka paut geliko orang me bukti mending lekak obo me memang serahati agen obo, bimko memang inna bela be. Me gevagena apu jiwita kahale. Api dana ini hanya tahu gevan dapat kocir itu, yang mana dikira. Ilang ini mesir, ilang itu apa rey, ilang itu mukutad. Pada itu bina dia itu dawasud, saat itu dikini kapi dana ini. Apa teh? Pura ni kemana malah dende bayi jiwite gana. Hei bayi, jiwite gana api kata bahagia keradde. Jiwite gana api iswasa keradde. Metuak geva gana apu jiwite, itu le. Kumasa hodre ada. Khabar awat amatak keran matakan itu gana. Mata kaya muka. Amat aku nak orang sedih. Amat aku nak nafas tak. Dan mereka gemunu tak. Mahitah ni mereka gemunu utara dengen beri perasaan. Kau orang mahitah ni ogut amai. Ekian ni amat aku nak orang sedih. Netang nafas tak. Monoi dekut amat amat kerana beri. Mata kayaan gudak tiro, katorai, dukitai, wedana kari. Ya terus sunter ada kimi tiro, sunter ada kimi tiro. Pertanyaan ini dah make dah yang bergi kerana kerjaan terang. Kaktama make itu kan, lalu kuku dikira hitaagan beri taram. Mungkin mati marat berdi mak pernah pulua. I think mama itu naya ni ada kimi gudak tiro. Ikat, mage dalama kahle. Emana itu mage niwasi rendemin pasal gila, lama mage saudara-saudari ane kerendemin gaya bicara kali seduim tiar. Itu pas mage paut gelik jiwit eradal seduim tiar. Ewa game deshman jiwit eradal seduim bohum yak tiar. Itu ingga mew. Kekeka chapter soling kekeka orang kata ker. Nada meh mada pukuda kali mage itu ing bohum kampanyaak, mata kerana beri bicara. Sudu bim mak kerja mana? Kuda kahal eh matake, mage, ranjudan tu, bala matake, wedi mahal utawa saudari kiri apa pahul? Jayant Kumar, itu kote,
ඔහු එයා වයස අවුරුදු 9ක් වෙනකොට මිය ගිය. මිය ගියේ හදිසි අනතුරකින්. ඇත්තටම ගත්තොත් ලිඳකට වැටිලා. ඒ කාලේ අපි ලිං වලින් නානවනේ. ඉතින් මගේ සහෝදරයා මේ එයා තමයි පවුලේ ඒ කාලේ දඟකාර දරුවා. කියන දේ අහන්න නැති දරුවා එයා. කාටවත් එයාව නායට අහන්නේ. කන්ට්‍රෝල් කරන්න බෑ. එයාව කන්ට්‍රෝල් කරන්නම බෑ. ඉතින් එතකොට මගේ නැගණිය ගොඩක් පුංචි. මම ස්කූලේ මම හිතන්නේ පළවෙනි වසරේ වගේ. ඉතින් එයා හතරවෙනි පන්ති හිටියේ. ඉතින් ඒ කාලේ තමයි මේ සිද්ධිය සිද්ධ වුණේ. ඉතින් ඒක අපේ මට ඒ කාලේ ලොකු දරන්න අමාරු. පසු කාලිකවත් ඒක මතක් වෙන. ඊට පස්සේ ඒක නිසා අපේ පවුලේ විතර ආකාරයක මේ මේ මහා කම්පනයක් වෙච්ච. ඉතින් අපේ අම්මට එහෙම ගොඩක් ඒක ඉවස ගන්න බැරි වෙච්ච සිදුවීමක් වුණා. ඉතින් ඒක මම හිතනවා ඒ කාලේ කාලයක් නේ ඒක කාලයක් මේ ඒ කම්පණය ඒක ජීවිතේ තිබුණා. ඉතින් ඉතින් ඒක ක්‍රමානුකූලව ඉතින් කාලය ගෑවෑමෙන් ඉතින් අපි මතකයෙන් ගියනවා. නමුත් අර මේ මේ වයස අවුරුදු 9ක් වගේ කාලෙකදී අපි එකට ඉන්න කාලේ සිද්ධ වෙච්ච දෙයක් නිසා ඒකේ බලපෑම ටිකක් අපි කාටත් අඩු වැඩි වශයෙන් තිබුණා. ඉතින් ඊට පස්සේ තියෙන අපේ මේ මගේ දැන් මගේ අපි ටිකක් වැඩි තරුණ වියට පස්සුනෙන් පස්සේ දේශපාලන ජීවිතය අවතීර්ණ වීම රෝමියත් එක්ක මතුවෙච්ච තත්ත්වයන් ඒකයි මගේ දැන් දැන් ගැමුණු කියද්දි දැන් මේක චැප්ටර්ස් වලට කඩන්නේ කියලා. ඉතින් ඊට පස්සේ තියෙන දේවල් තියෙනවා බොහොම බරපතල අවස්ථා තියෙනවා. එහෙම බොහොම අමතක මොන විදිහටවත් අමතක වෙන්නේ නැති අවස්ථා තියෙනවා. ඉතින් ජීවිතේ වෙරිච්ච අවස්ථා තියෙනවා. ඉතින් ඒකේ මම නිකන් හුවා දැක්කොත් එහෙම දැන් අරනවාමයි කියලා තීරණය වුණ අවස්ථා තියෙනවා. පැහැදිලිද? ඇත්තම හැංගීම ඕක. පෞද්ගලිකව අපි කාටවත් අත්විඳලා නැහැ නේ. මම හිතන්නේ මෙතන ඉන්න මේ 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 දර්ශනතලයේ ඉන්න කවුරුත් ඒ අත්දැකීම වල මූණ දීලා නැහැ ඔබ ඇරෙන්නේ. ඉතින් මෙහෙමයි දැන් ඒක හැංගීමක් ඒක වචන වලට ගේන්නත් බැහැ කියන අමාරුයි සංකීර්ණයි. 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 ඉතින් මම කියන්නේ නැහැ දැන් මෙහෙම කතාවක්. ඒ කියන්නේ දැන් ඒවා මේ අපි ලෑස්ති වෙලා හිටියේ. ඒ නිසා ඒවට මූණ දෙන්න අපි බොහොම හිටියා. ඒ නිසා කිසිම හැඟීමක් දැනීමක් දැනුන්නේ නැහැ කියලා කිව්වා. ඒක මම හිතන්නේ බොරුවක් එහෙම වෙන්නේ නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ දැන් මට එක වතාවක් තියෙනවා 1989. 1989 සැප්තැම්බර් මාසේ ඔය ෆොන්සේකා මහත්තයාගේ මේ මේ කඳවුරේ. එතුමා කියන්නේ වැඳලා බේරුණා කියලා. ඒ කඳවුරේ ඒ මරණ ගොඩේ තමයි දැන් මම ඉන්නේ. ලිස්ට් එකේ. ඒ ලිස්ට් එකේ ඉන්නේ. මගේ අවස්ථාව එනකම්. එතකොට ඉතින් අපි තුවාල පිටින් සමහරට තුවාලවල බෙහෙත් දෙමිල්ලක් නැහැ. සරව ගලනවා. ඉතින් ඇඳුම් ඇස් පොඩි සරන්. මේ තුවාලයි ගහලා. ගහලා පහර කෑම නිසා. ඊට පස්සේ අපි මේ මොන හරි රෙදි කඩමාල්ලක් හැදගෙන ඉතින් එහෙම ඉන්නේ. ඉතින් මොන හරි දවස පවත්ත ගන්න මොන හරි කන්නක් දෙනවා. ඉතින් එහෙම තියෙදි තමයි ඉතින් මම ඉතින් ඒක ඉතින් මෙහෙමයි එතන මෙන්න මෙහෙම එකක් තියෙනවා ගැමුණු දැන් අර දැන් දැන් එතන තියෙනවා දැන් ඒ දැන් දැන් නිර්භීතකම කිව්වහම නිර්භීතකම කියන එක මේ සමහර අය හිතනවානේ මේක මේ මේ ජානගත මොකක් හරි මේ අමුතු මේ මේ ලේවල තියෙන මොකක් හරි ප්‍රශ්නයක් කියලා. මම කියන්නේ මිනිස්සුගේ ජෛව විද්‍යාත්මක වෙනස්කම් තියෙනවා. හැබැයි සමාජ විද්‍යාත්මකවත් දේවල් නමුත් නිර්භීතකම යමක් සම්බන්ධයෙන් අපි භීතියටපත් වෙන්නේ ඒක වටහා ගන්න අසමත් වුණාම දෙයක් වටහා ගන්න අපිට ඒ සම්බන්ධ තියෙන බීතිය ක්‍රමානුකූලව අයින් වෙනවා. ඊට පස්සේ ඒක එක්තරා ආකාරයක හැඟීමෙන් තර්කයට ඇතුල් වෙනවා. දේවල් සම්බන්ධ පැහැදිලිකමක් එනකොට ඒක කොයිතරම් දුෂ්කර වුණත් සමහර දුෂ්කරයි. හැබැයි ඒක ගැන වැටහෙන්නේ නැතුවම තමයි අපි අර පැනික් වෙලා ගොඩක් ප්‍රශ්නේ එන්නේ. නමුත් ඒක වැටහෙනකොට ඊට වඩා ඒක මේ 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 වටහා ගන්න උත්සාහ කරන. ඒතර ඒක තාර්කික බුද්ධියට ඒක කිට්ටු වෙනවා. ඉතින් ඒ නිසා අර එදා වුණත් ගත්තම තිබුණ තත්ත්වය තමයි දැන් මේක දැන් සිද්ධ වෙන්න යන්නේ. අපිට පේනවා සමහර අය ගෙනියනවා. ඒගොල්ලෝ එන්නේ නැහැ. ඉතින් ඒකත් එක දැන් ක්‍රමානුකූලව එක්කෝ පැනයාමක් සංවිධානය කරගන්න ඕනේ. ඒක තමයි ඊගාව. අපි එහෙම අවස්ථා පහු කරලා තියෙනවා. ඔව්. හරි. ඒතර දැන් මේකේ දැන් ඒ අවස්ථාව ගන්න ඕනේ. ඉතින් ඒ අවස්ථාව ගන්නත් දැන් යථාර්ථයේ ඉඩක් නැත්නම් මු ජීවිතේ බේර ගන්න තියෙන එකම දේකනේ. ඔව්. මම හිතන්නේ අංක එක ඒක. කෙසේ හෝ ඒක ඒ අසර මොනවාද දීන්නේ. ඒක කරන්නම බැරි තරම්
අපි මේ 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 දැඩි අසරණ තැනක ඉන්නවනේ එතන ඒක එකට මොන දිග යන අමාරු තැනක ඉන්නවනේ ඊට පස්සේ එක්තරා ආකාරයකට ඒකට ලෑස්ති වෙන්න වෙනවා අන්තිම තප්පරය දක්වා මේක මගහරින්න තියෙන ක්‍රම සොයා බලනවා දුර්වල වෙන්නේ නැතුව මානසිකව දුර්වල වෙන්නේ නැතුව නමුත් ඒකට තියෙන මොන හරි එතනින් මිදිලා පලා යන්න තියෙන අවස්ථාව සොයා බලනවා නමුත් එහෙම ඒක ඒක අසමත් නම් ඒකට පුරු මේකට මේකට එක්තරා ආකාරයක මානසිකව තාර්කිකව එතෙන්ට මනස ගොඩනගෙන තත්වයක් වෙනවා ඉතින් මම හිතන්නේ අර පිරිසක් එක්ක ඉඳ තනියමත් නෙවෙයි පිරිසක් එක්ක ඉඳද්දී ඔවුන් එකිනෙකා මේ අත්දැකීම් වල මුණ දෙද්දී එවැනි අර යම්කිසි ආකාරයක මේ යථාර්ථය පිළිගැනීමේ මනෝභාවයක් එක පැත්තකින් වර්ධනය වෙනවා ඒ අතරම අර අවස්ථාවක් තියෙනවද කියන එක ගැන විමසිලිපත් වීමක් තියෙනවා ඒ කොහොමද ඉඳලා මට 89 එකපාරම මේ මේ රෑක දාගෙන ගියේ මා ලොකු ට්‍රක් එකක පිටිපස්සට බැඳලා අර විදිහට. ඉතින් මම හිතුවේ දැන් කොහරි මේ දැන් මේ ඝාතනය කරන්න යන්නේ කියලා. ඉතින් නමුත් එහෙම වුණේ නැහැ. එහෙම වුණේ නැහැ. අනිත් දවසේ උදේ ආරක්ෂක අමාත්‍යංශයට ගෙනල්ලා මේ මේ නිදහස් කරන්න කියලා. ඒකත් මම හිතුවේ මේ බොරු කියනවා කියලා. පස්සේ තමයි තේරුම් ගත්තේ අර ආරි බොලෙගොඩ මහත්මයාගේ මැදිහත් වීමක් තමයි මේක සිද්ධු වෙන්නේ. ඒ නිසා මරණය මෙහෙම දවිල එකපාරම අනිත් පැත්තට ගියා. අනිත් පැත්තට ගිය අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ වගේම දැන් පහුගිය 2012 එවැනි අත්දැකීමක් තියෙන නිසා මේ මම හිතුවේ දැන් මේ ඉතාම නිශ්චිතයි ඝාතනය වීම කියලා. නමුත් ඒකම ආපහු නැවතර සියලු දෙනාගේ මැදිහත් වීම ඇතුළේ ආපහු ඒක ආපහු හරවන්න සිද්ධ වුණා මේ මේ ඝාතකයන්ට. ඉතින් ඒක තමයි ඉතින් ඒ වගේ අවස්ථා තියෙනවා. ඒවා ඉතින් මම හිතන්නේ නැහැ ඉතින් අමතක වෙයි කියලා. ඉතින් ඒකයි මම කියුවේ සිදුවීම් ගොඩක් තියෙනවා සංකීර්ණ සිදුවීම් ගොඩක් තියෙනවා. ඒකදල තමයි බලන්නේ. තාම ජීවත් වෙලා ඉන්නවා. තාම ජීවත් වෙලා ඉන්නවා. මිහි රැති වසන්ත කාලයේ ඔබ අවසන් මතක පදේ. දැන් දැන් ඔබ කියද්දිත් මිහි රැති වසන්ත කාලයේ කියලා ඒ අර මේ ඒ ගීතයේ තියෙන හැඟීම හැමම දැනෙනවා. මම හිතන්නේ මේක ඉතාම පැරණි ගීයක්. ඔව්. ෂෙල්ටර් පෙර මහත්මයා ගයන. ඉතින් ප්‍රේම කීර්ති අන්තිස් මහත්මයාගේ ඉතාම සොඳුරු පද රචනයක්. ඉතින් මහිතන්නේ ෂෙල්ටන් ප්‍රේමරත්න මේ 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 ෂෙල්ටර් පෙර මහත්මයා මේ මේ හැම ගීතයක්ම පුළුවන් මේ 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 ಭಾರತೀಯ මේ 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 රාගයකුත් මිශ්‍ර කරමින් ගායනා කරන්න උත්සාහ කරා කියලා තමයි මගේ මේ අවබෝධය තියෙන්නේ සහ සාකච්ඡාවලදී ඒවා ගැන වෙනත් සංගීතවේදින් එක කතා බහ කරද්දී මට ලැබිච්ච අත්දැකීම. ඉතින් මට මතක නෑ මේ මොකක්ද මේ ඒ රාග ගැන එහෙම ලොකු අවබෝධයක් මට නැහැ. නමුත් ඒ ෂෙල්ටන් පෙරේරාගේ ගීතවලට විශේෂ කැමැත්තකුත් තියෙනවා. ඉතින් ඒවැ සමහර විට අර්ථය අපි පළල් සමාජීය අර්ථයෙන් ගත්තාම සමහර විට එකඟ නොවෙන්න පුළුවන්. නමුත් ඒ හඬ තුල තිබිච්ච විශේෂත්වයයි ඔහුට ඒ ස්වර රටා තුල අර වේරියේෂන්ස් ගන්න තිබිච්ච ඒ ස්වභාවික හැකියාවයි දැන් නම් ගොඩාක් ඒවා පුහුණුව තුළ වර්ධනය කරලා අලුත් පරම්පරාවේ තාක්ෂණයේ සහ පුහුණුව සියල්ල සංකලන දේවල් කරනවා. ඉතින් ඒ තාම දක්ෂව ඉන්නවා. ඉතින් අරවා මේ බොහොම ස්වභාවිකව නැචරලි ආපු ඒ වේරියේෂන් සරමයත් එක්ක ඒ තාම ආයාසයකින් තොරව ඒ හැඟීම හඬෙන් හඬත් එක්ක මේ හැඟීම සමීප කරලා නැති විච්චේ හැකියාව ඔක්කොමත් එක්ක ඉතින් ගොඩක් සින්දු වලට කැමති. ඉතින් ඒ සින්දු අතරින් ගීත අතරින් වැඩියෙන්ම කැමති ගීතයක් අනිත් එක මේ මතකයේ සියාව මොකක්ද මේ නෑ මතකයේ වෙල මෙහෙමයි මේකත් පොදුවේ ගත්තාම අර එක්තරා ඔබ සඳහන් කළා වගේ එක්තරා ආකාරයකට මේකේ විරහවී සංකේතයකුත් තියෙනවා ආදරේ සංකේතයකුත් තියෙනවා. දැන් මේ වසන්තය එක කාලයක වසන්තය මෙයාට හම්බෙලා තියෙනෝනේ. ඉතින් ආයේක එන්නේ නෑ. දැන් මෙයා ඉන්නේ ගිම්හානේ. ඉතින් වසන්තේ ඔපොසිට් නේ ගිම්හානේ දාඩිය නේද ඔක්කොම තියෙනවා. ඉතින් මේ ගිම්හානේ ඉතින් මේ එතකොට දැන් ආය වසන්තේ එන්නේ නැහැ. හැබැයි එක කාලෙක තිබුණා. එක කාලෙක තිබුණා වසන්තේ. ඒ කාලේ තිබිච්ච දේ ගැන මතකයකුත් තියෙනවා. ඉතින් මේ මේක ඇත්තටම ගත්තාම මේක දැන් ඇත්තටම මේක මම කැමති නෑ. මේක මේ විරහවකට සීමා කරන්න ගැමුණු එකට හේතුව මේ අත්දැකීම අඩුවැඩි වශයෙන් අපි මුළු සමාජය තුළ තියෙන අත්දැකීම සමහර විට අපි එකට ඉන්න අය තුළ පවා මෙවැනි මේ හැඟීම ජනනය වෙන්න පුළුවන්. මේ හැඟීම ජනනය වෙන්න පුළුවන්. නමුත් ඒ අර අර ඒ වසන්තය සම්බන්ධයෙන් කරන ඒ ඒ සොඳුරු මතකය අපේ මනස තුළ ඒ
සිහිගන්න වන එක එක කුළුගන්න වන එක හැඟීමයි ඒ සංගීතය ඇතුළේ එක කියන විදිහ මිෂෙල්ට පෙරම්දාම සංගීතය ඉතින් එකත් එක්ක මේක මම හිතනවා සර්වකාලීන ගීතයක් සර්වකාලීන ගීතයක් ඉතින් මගේ ප්‍රියතම ගීත අතුරේ තියෙන ගීතයක් මම තාමත් උත්සාහ කරනවා මේක ලස්සනට ගායනා කරන්න උත්සාහ කරනවා තාමත් මට ඒක හරියට කියා ගන්න බැහැ හරි ස්තුතියි එහෙනම් මේ මෙහෙම එකතු වෙලා කතා කරන්න ලැබීමම එක්තරා විදිහක වාසනාවක් ඔබත් එක්ක මේ ජීවිතේ ගැන ජීවිතේ මතකපද ගැන ඒ මතකපදත් එක්කම අපට ගැට ගහ ගන්න පුළුවන් වුණා මේ ගීතත් ඈ ගීතත් ජීවිතේ යම් යම් මතක සේයවන් එක්ක ගැට ගැහෙන ගීත බද්ධ වෙන ගීත මේ අනේක වාරයක් ස්තුතියි මේ මොහොත ටිකක් කාර්ය බහුලයි මෙතරණයක් අත ළඟ එනවා එතකොට පරණ මේ මිතුරන් එක්ක ආයිත් ගනුදෙනු කරන්න පුළුවන් විවිධ මේ සම්දිස්ථාන මුණ ගැහෙනවා විවිධ අවස්ථා අවස්ථා මුණ ගැහෙනවා ඒකත් ඉතා හොඳයි අපි විශ්වාස කරනවා ඒ බලාපොරොත්තු වෙන විමුක්තිය උදා කරගන්න හැකියාව ලැබෙයි කියලා ඒකට අපේ ප්‍රාර්ථනාවකුත් තියෙනවා මේ පොදුවේ ස්තුති සුභ රාත්‍රියක් බොහොම ස්තුතියි ගැමනු මේ අවස්ථාව ලබා දුන්නට ඔබත් එක්ක සංවාදගත වෙන්න ඉතින් බොහොම සුඳුරු අත්දැකීමක් වේ මේක. ඉතින් මේක හැම කෙනාටම සුඳුරු අත්දැකීමක් කරන්න පුළුවන් නම් වඩා හොඳයි. ඉතින් එහෙමනම් අපි සමුගමු අදට සුබ රාත්‍රියක් ජය වේවා. ජය වේවා.